අද අපි කතා කරන්න යන්නේ පෘථුවිය භ්‍රමණය වන වේගය පවා අඩු කරන මිනිස්සු විසින් කරපු නිර්මාණයක් ගැන. අපි මේ කතා කරන්න යන්නේ ඩෑම් එකක් ගැන. චීනයේ හුබෙයි කියන පළාතේ යැන්සි කියන ගඟ හරස් කරලා තමයි මේ ඩෑම් එක හදලා තියෙන්නේ. මේකේ නම ත්‍රී ජෝර්ජ්. ස්ථාපිත ධාරිතාව අනුව දැනට ලෝකේ හදලා තියෙන විශාලතම ජල විදුලි වේල්ල තමයි මේක. මේ වේල්ල මෙගාවොට් 22500ක ධාරිතාවකින් යුක්ත වෙනවා. එතකොට ඔයා චුට්ටක් හිතලා බලන්න වාර්ෂිකව මේක කොච්චර ධාරිතාවයක් නිපදවනවද? ඔයාට තවත් තේරුම් ගන්න බැරි නම් මේ ඩෑම් එක කොච්චර ලොකුයිද කියලා අපි ලංකාවේ තියෙන ලොකුම ඩෑම් එක වන වික්ටෝරියා ඩෑම් එකත් එක්ක පොඩ්ඩක් කම්පෙයාර් කරලා බලමු. වික්ටෝරියා ඩෑම් එකේ අවුට්පුට් එක අපි සාමාන්‍යයෙන් බැලුවොත් මෙගාවොට් 210ක් විතර තමයි වෙන්නේ. මේක ත්‍රී ජෝර්ජ් ඩෑම් එකත් එක්ක සැසඳුවොත් අපේ වික්ටෝරියා ඩෑම් එක වගේ 100 ගුණයකටත් වඩා වැඩි. විද්‍යාඥයෝ හොයාගෙන තියෙනවා මෙන්න මේ ඩෑම් එක නිසා පෘථිවිය භ්‍රමණය වන වේගය මන්දගාමී වෙනවා කියලා. ඒ කියන්නේ එයාලා කියන්නේ දවල් කාලේ තියෙනවට වැඩිය ටිකක් දික් වෙනවා කියලා. මේක නිකන් විහිළුවක් වගේනේ. නෑ, ඒත් ඒක ඇත්තටම සිද්ධ වෙනවා. ඒ කියන්නේ ඒ තරම් ජල කඳක් මේ ඩෑම් එක විසින් චලනය කරනවා. මෙන්න මේ නිසා පෘථිවියේ සෑම දිනයක්ම මයික්‍රෝසෙකන්ඩ් 0.06ක කාලයකින් දික් වෙනවා. මේක බැලූ බැලමට චූටි අගයක් වගේ පෙනුනට හරියට බැලුවොත් අවුරුදු 45600කින් පස්සේ පෘථිවියේ භ්‍රමණ වේගය තප්පරයකින් මන්දගාමී කරනවා. මේක ඔයා ලොකුවට හිතන්න එපා. පෘථිවියේ තියෙන ග්ලැසියර් දියවීම මේ වේල්ලට වඩා 600 ගුණයකින් දිවා කාලය දීර්ඝ කරනවා. අපි පොඩි ගණනය කිරීමක් කරලා බැලුවොත් පෘථිවියේ සෑම දිනයක්ම තප්පරයකින් වැඩි කරන්න මුළු පෘථිවියේම තියෙන සාගරවල වගේ 400 ගුණයකටත් වැඩිය ජල කඳක් මේ වේල්ල රඳවා ගන්න සිද්ධ වෙනවා. දැන් අපි ඔයාගෙන් ප්‍රශ්නයක් අහනවා. ලෝකේ දෙවනියට විශාලතම වේල්ල මොකක්ද? මේකට උත්තරෙත් කමෙන්ට් කරලා වැඩි විස්තර දැනගන්න එන්න අපේ වෙබ්සයිට් එකට sriastro.space.